හන්දිය තුම්මං වෙලාවේ ගොම්මං කඩන් කන්නේ බෙල්ල මා සෝන කාටද මොකද වෙන්න ඕන ගැව්වට රැල්ල පදිරි නෑ මෝරා උඹට හෝරා උඹේ නෝනා කියනවා අද නම් පොරක් ඕන උඹ හරක ගෑණි ගෝනා ගෙදර ඇරලුවේ හුකෝලා ඌනට වරෙන්ඩ වෙයි ඇඹරෙන්නේ ගවුමයි ඩෙනිමයි නෑ ගැලපෙන්නේ බර ටෝක්නේ ලෝකෙට දෙන්නේ රෙන්ඩ තැනක් නෑ කැලේනේ රෙන්නේ ගම්මු කොල්ලවත් උස්සම් පැද්දෙන්න කැරියන්ට දෙන්නේ කන රත් වෙන්න හැප්පෙන්න තියා බෑ ලං වෙන්න ගන්න වචනෙන් රටෙන්ම කොන් වෙන්න අපි ගාද්දි වට වෙලා කිරිච්චන් අපි ගැව්වේ ඔතලෑස් මොරොක්කම් මුන්ට වරෙන් මල්ලිඹ පොරක් නම් මම අගුල හුත්තොඹ දොරක් නම් ඵලයන් ජොගින් මල්ලි ඇඟ බස්ස ගන්න හීනෙන් වත්තේ පරොමේ කලඹ ගන්න ගයිලා පෝලින් වරෙන් දෑ වැද්ද ගන්න ලිල් රෝමේ නම ඇත්තයි බලලා පාල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇද කඩ නිදි කන්දේ සැප ගැලුවා දෝර පස් පංගුවම පොර අවිය දුන්න අද බාර දෑ වැද්දේ හිල දාර ආච්චි දෙන්නයි දුව පෙන්නන්නේ පුකේ අරින්ඩයි මං සැරසෙන්නේ 150ක සෝටක් දාගෙන ලයිව් ඇවිත්තයි පුක පෙන්නන්නේ මූණවාන් ඩිස් ප්‍රොමෝට් කරනකොට පුකේ අර්ණ ගම රෙකෝඩ් කරනවා සංගීතෙන් අපි ඩිපෝට් කරනවා පොන්නයෝ ධම්මලා රිපෝට් කරනවා උඹ රැප් කරාට ජිල්ලට ගානවා හතර කනුඩ ගැට ගානවා බර කරත්තේ බැඳගෙන අට ගානවා තොට ලැජ්ජ නෑනේ තව කට ගානවා ස්වාරවා දැන්දාරවා තල්ලක්කස් පල්ලා උඩ පයින් දෙපා බොල්ල ගස් වැද්දා මස් වැද්දා පළු බ්‍රේක් වෙලා තොල්ල පරපන්ති සුළු අවියෙන් වැඩ දායි රියල් අපිට සුදු කොළ වැවොත් ගම්පෝ රියල් එලි බයින්ඩ බෑබක් වත්තේ මාර භීෂණේ 54 නෑ දැන් කන්ද කඩු ආසනේ කණින් ඇදන් ආවේ රැප් පිනට දෙන මාසෙ මේ වන්නේ මැද පාරේ බොල්ල කළු වැද්ද ගාතනේ හිරිපණු ගාය අස්සේ කසන වනාය පර ගැව්ව මීටරේ හන්දිය ඉන්න බය නිදිය ගන්න කල්ලින් ඇඳ ගෑණිගේ සාය තිත්ත පැටව කොක්කු ඉදි තියන්න එපා පාය කරුබඩි ඉපදුන කැරි වැඩ මට බැරියෝ අප දෙපා සිව්පා කොයි කාටත් ඇරියෝ උලන්න හද දෙක මැද්දේ හැංගිලා ඉඳපා මාරියෝ අපි රෝමේ කොල්ලෝ හුට්ටු අම්බම කැරියෝ මෙන්න මේ මහතුරු අතේ තියෙන පොඩි පොඩි ප්ලාස්ටික් කැලි එකතු කරගෙන ඉස්සලා මේ වාහනේ තියෙන ඇත්ත බඩු ටික මේ මලයට පෙන්නන්න පුතේ ඔය ඇත්ත පුතේ අරගෙන ඉන්නේ මං කියුවේ ලාස්ට් මේ දෙතුනේ විතරනේ දැස්ස මමයි ඔස්ටින්ට කියලා දුන්නේ ඇත්ත එකක් තියෙන බොරු පහක්වත් තියාගන්න ඔයා මොකේම මට ගහන්න නා එපා මට බැඳීම් එපා මට කැපි පැටලෙන්න ආව තුඹත් නැමෙ නවතින්නේ මොත ඉවසන්නේ දහඟ පුරා බට සප වපුරන්නේ මග මැර වෙන්නේ මරු කැඳ වෙන්නේ අපේ මේ ජීවය කලක් පවතින්නේ උන්ගේ